ආයුබෝවන් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අපි වීඩියෝ දාපු ගමන් බලන්න පුළුවන්. ඒ වගේම trading ගැන ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් trading කරලා fail වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න ඔයාලට වැදගත් වෙයි. එතකොට තව දෙයක් කියන්න ඕන. ගොඩක් දේවල් කතා කරලා තියෙනවා channel එකේ. channel එකට ගිහිල්ලා බලන්න. ඒ වගේම අද කතා කරන්න කියලා හදන්නේ මේ channel එකක් ගැන. ඔයාලා මේ channel එක chart වල ගොඩක් වෙලාවට දැකලා ඇති. මේ channel එක හැදෙන්නේ මෙන්න මේ වගේ ස්ථානයක මේ channel එක හැදෙනවා නම් resistance level එක අනිවාර්යෙන් market එක down යන්න තියෙන ඉඩකඩ වැඩි 80%ක විතර. මෙන්න මේ ඔයාලට පේනවා ඇති නිල් පාටින් මම රවුන්ඩ් කරවුවා. මේ රවුන්ඩ් කරපු තැන තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ මම ඊතලයක් ගහලා පෙන්නන්නම්. මෙන්න මේ channel එක මෙන්න මේ channel එකට තමයි කියන්නේ shooting star කියලා channel එක. මේ channel එකේ විශේෂත්වයක් තියෙනවා මේ බොඩි එක ගොඩක් පොඩි වෙන්න ඕන. බොඩි එක වගේ 4 ගුණයක විතර weak එකක් තියෙන්න ඕන මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ මම මෙතන දාලා තියෙනවා බොඩි එක ගොඩක් පොඩි වෙන්න ඕන. බොඩි එකට වැඩිය 4 ගුණයක විතර weak එකක් තියෙන්න ඕන. ඒ channel එකට තමයි අපි shooting star කියලා කියන්නේ. මාකට් එක යනකොට අනිවාර්යෙන් resistance level එක හැදුනොත් මාකට් එක අනිවාර්යෙන් down වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒකට මේ ඔයාලා channel trade කරද්දී channel ගැන හොඳ අවබෝධයෙන් ඉන්න. එතකොට මේ channel එක දැක්කොත් එහෙම ඔයාලට trade එකක් ගන්න පුළුවන්. shooting star කියන channel එක දැක්කොත්. එතකොට මේ channel එකේ විශේෂත්වය තමයි body එක ටිකක් පොඩි. body එක වගේ 4 ගුණයක විතර weak එකක් තියෙනවා. එතකොට අඳුර ගන්න ලේසි. ඒ channel වලට කියන්නේ අපි shooting star කියලා. ඒ වගේම ඔයාලා trading කරලා fail වුණ කෙනෙක් නම් trading හරියට කරගන්න දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න. පල්ලෙහා තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා නැත්නම් පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් පාඨමාලාව හා සම්බන්ධ වෙන්න. ඔයා trading කරලා fail වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට ගොඩක් කට්ටිය කියනවා මේ ඇයි පාඨමාලාවක් මෙහෙම sell කරන්නේ කියලා. මොකද මෙහෙම පාඨමාලාවක් sell කරන්නේ ගොඩක් කට්ටියට මේ දේ නිකන් දුන්නොත් එහෙම ඒකේ value එකක් නැහැ. ගොඩක් කට්ටිය නිකන් දුන්නොත් එහෙම මේ කණෙන් අහලා අනිත් කණෙන් පිට කරලා මේකේ තියෙන වැදගත් දේවල් ඒකට value කරන්නේ නැහැ. ඒ දේවල් අයින් කරනවා. එතකොට ඔයා මේකට මොකක් හරි වටිනාකමක් දීලා මේක ගත්තොත් එහෙම ඔයා දන්නවා මේක අනිවාර්යෙන් මම ඉගෙන ගන්න ඕනේ. මේකේ තියෙන දේ වටිනවා කියලා. ඔයාගේ trading life එකට මේ දේ එකතු කරගන්නවා. ඒකින්ද තමයි මේක පාඨමාලාවක් විදියට හදලා ඔයාලට පොඩි ගානකට දෙන්න කියලා හිතුවේ. නැත්නම් මේක නිකන් දෙන්න පුළුවන්. නිකන් දුන්නොත් එහෙම ගොඩක් කට්ටිය මේකේ තියෙන අන්තර්ගතය ගන්නෙ නැහැ. මෙහෙම බලලා යනවා. එතකොට ඒ හේතුව හින්දා තමයි පාඨමාලාවක් විදියට මේක හදලා ඔයාලට ලබා දෙන්නේ. පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න ඕන නම් පල්ලෙහා තියෙන නම්බරයට කෝල් එකක් දීලා හරි පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා හරි ඔයාලට ඒක ලබා ගන්න පුළුවන්.